මම රශ්මි. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ විදිහේ ග්ලැම් මේකප් ලුක් එකක්, පාටි මේකප් ලුක් එකක් කරගන්නේ කොහොමද කියලා. අයි මේකප් එකේ ඉඳලම සියලුම මේකප් එක ඔයාලට කියලා දෙනවා. ඒ වගේම මම භාවිතා කරන ප්‍රොඩක්ට් උත් ඔයාලට මගේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉඳියොත් දැනගන්න පුළුවන්. ඉතින් ඔයා අය වගේම මගේ channel එක subscribe කරන යාළුවන්ටයි මම මේ කියන්නේ මගේ වීඩියෝ එක විනාඩි 2ක්වත් බලන්න නැතුව subscribe කරන්න එපා මොකද subscribe එක මට වැටෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යයෙන්ම විනාඩි 2 කාලයක්වත් මගේ වීඩියෝ එක බලලා ඉවර වෙලා subscribe කරනවා නම් මගේ subscribe එක වැටෙනවා. ඉතින් ඒ වගේම කියන්න කැමතියි මගේ channel එක subscribe කරන හැම subscriber කෙනෙක්ම back to subscribe කරනවා. ඉතින් මගේ වීඩියෝ එක බලලා ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන්ම like කරන්න, comment කරන්න, share කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් දැන් අපි ගිහින් බලමු අපේ වීඩියෝ එක කොහොමද කියලා. browse එක කියලා තියෙන්නේ. ඉතින් මම මගේ ටැබ් එක ගහගත්තා හරියට දාන්න ෂඩ් එක වදිනවා හින්දා දැන් මෙන්න මේ brown color එක තමයි මම highlight එකට use කරන්නේ. බයිනක ගන්න පුළුවන් මොකද ටේප් එකක් use කරලා තියෙන හින්දා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ දම් පාට දැන් මෙන්න මේ කලර් එක black මම මෙතන හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ක්‍රීස් එක උඩට චුට්ටක් යන්නත් එක්ක හරි. දැන් මෙන්න මේ කලර් එකෙන් මම මෙන්න මෙතනට චුට්ටක් highlight කරගන්නවා. මේ කලර්ස් හොඳට බ්ලෙන්ඩ් වෙන්න ඕන නැත්නම් අර තනින් කුටි කුටි වගේ පේන්න තියාගන්න එපා. එතකොට හරියම කැතයි. දැන් මම මෙන්න මේ කලර් එක ගෝල්ඩ් පාටක් තියෙන ඇඟිල්ලට චුට්ටක් අරගෙන මෙන්න මේ ඇහැ උඩට තියාගන්න. ඊට පස්සේ මේ පැත්තට එක බ්ලෙන්ඩ් කරගන්න ඇඟිල්ල දෙක. හරියටම මැදට තියාගන්න. ඉස්සරහ පැත්තට බ්ලෙන්ඩ් කරගන්න මේ පැත්තට ෂේඩ් වෙන්න. දෙකට. දැන් අයිලයිනර් එක ඇඳ ගන්න යන්නේ. මම ජෙල් අයිලයිනර් යූස් කරන්නේ කිකෝ එකේ. මේ වගේ ඇන්ගල් බ්‍රෂ් එකක් තමයි යූස් කරන්නේ අයිලයිනර් එක ඇඳ ගන්න. මේ ඇහැ මෙහෙම තමයි පටන් ගන්න ඕනේ. අයිලයිනර් එක ඇඳ මම හිතනවා මෙතෙන්ට තව black shadow එක චුට්ටක් පාවිච්චි කරලා හොඳයි කියලා. මෙන්න මේ කොනට කලින් පාවිච්චි කරපු ගෝල්ඩ් එකේන ආයි ටිකක් නෙමෙයි. හරි. අද මම ප්‍රයිමර් විදිහට අද යූස් කරන්නේ මෙන්න මේ ඇලෝවෙරා ජෙල් එක. MAC එකේ stick foundation එක තමයි අද පාවිච්චි කරන්නේ. beauty blender එකෙන් තමයි blend කරගන්නේ. මම මේක හොඳට තෙමාගෙන වතුර මිලි කරලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම beauty blender එක පාවිච්චි කරද්දී හොඳට තෙමාගෙන ඒකේ වතුර හොඳට මිලි කරලා අරගන්න. දැක්කද මගේ තිබ්බ පිම්පල්ස් මාක් ඔක්කොම ටික කවර් වුණා. එක ලේයර් එකයි දැම්මේ. මම ඒකේ ස්ටික් ෆවුන්ඩේෂන් එක මම කලින් වීඩියෝ එකේදී ස්ටික් ෆවුන්ඩේෂන් එක ගැන ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ස්ටික් ෆවුන්ඩේෂන් එක ගැන දැනගන්න.
මගේ වීඩියෝ එකේ බලන්න. තව එකක් යන්න. දැන් මම මෙන්න මේ කික්කෝ එකේ ලික්විඩ් ෆවුන්ඩේෂන් එක චුට්ටක් පාවිච්චි කරනවා, ගොඩාක් නෙමෙයි. මට highlight කරගන්න ඕන තැන් වලට තමයි මම මේක use කරන්නේ. ඇත්තටම ෆවුන්ඩේෂන් එක තෝරගනිද්දී තමන්ගේ ස්කින් එකටම මැච් වෙන ෆවුන්ඩේෂන් එක තෝරගන්න දැකලා තියෙනවා සමහර කට්ටිය මේකප් කරන ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරාට පස්සේ යාලා අලු පාට වෙනවා. ඉතින් එහෙම වුණාම කැතයි. ඒ හින්දා තමන්ගේ ස්කින් එකටම ගැලපෙන ෆවුන්ඩේෂන් එක තෝරගන්න. දැන් මම කොන්ටුවර් කරන්න හදන්නේ. මෙන්න මේ කලර් එකෙන් කොන්ටුවර් කරමු. කොන්ටුවර් කරන්න ඔයාලගේ ස්කින් කලර් එකට වඩා ෂේඩ් දෙකක් විතර ඩාර්ක් කලර් එකක් ගන්න. මම නම් කොන්ටුවර් කරලා පේන්නේ නැහැ. වක්‍රාකාරව උඩු අතට තමයි කොන්ට්‍රෝල් කරගන්න ඕනේ. අහකට පැත්ත බියුටි බ්ලෙන්ඩ් එකෙන් බ්ලෙන්ඩ් කරමු. හරි. අද මම පවුඩර් එක විදිහට යූස් කරන්නේ බනානා එකේ පවුඩර් එක. ඔයාලට highlight කරගන්න ඕනේ දැන් වලට පවුඩර් ටිකක් වැඩිපුර පාවිච්චි කරන්න. දැන් මස්කාරා යූස් කරන්න හදන්නේ මේ කික්කෝ එකේ මස්කාරා එක. eyelash පාවිච්චි කරන්නේ නැති හින්දා ඔයාලට කෝට් 3ක් 4ක් උනත් දාගන්න පුළුවන්. ඔයාලගේ කැමැත්ත අනුව. මොකද ඒකට හොඳට කනකමට ස්කිහට පේනවා මුලින් මෙතන කෝට් දෙකක් විතරයි දාන්නේ. ලිප් වලට මෙන්න මේ කලර් තමයි යූස් කරන්නේ. මොකද මම හැමෝටම චුට්ටක් දම් පාට පොඩි ටච් එකක් දුන්න හින්දා. දැන් මම ලිප් ග්ලොස් එකක් පාවිච්චි කරනවා. මේක මැට් කලර් මැට් ෆිනිෂ් එකක් දෙන්නේ. මේ කලර් එක බ්ලෂ් වලට යූස් කරනවා. ඉතින් මේක තමයි ෆයිනල් ලුක් එක. ඔයාලා මගේ වීඩියෝ එකේ මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න මට ඉදිරියට යන්න උදව් කරන්න. එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපව හම්බ වෙමු. bye.